beautiful nature. Achieving inner peace is a personal and unique journey. Really love this. ජීවිතේම බාර දුන් කෙනාව අත්හරින්න දැන් නැවිත් වෙලාව මා එක්ක හිටියා දැන් නැති වගේ නම් යන්න අවසරයි ඔයාට රත්තරන් යන්න අවසරයි තින් මාව දාලා යන්න ඕනෙමයි කියා Spending time in nature can effectively help you achieve. Let's take action and embrace ඔයාගේ ඇස් දෙක දිහා බලන්නම හිතන්නේ කොහොමද යන්න යන බව ඔයාගේ අත් දෙක අයිති නෑ මට ඒ නිසා මම නතර වෙන්නද ආදරේ රත්තරන් හැබැයි සත්තයි මම මන්තරම් ආදරේ කවුරුවත් නෑලොවේ මන්තරම් ආදරේ කවුරුවත් නෑලොවේ එහුමාව තමයි ඔබව නැති කරගන්නේ මේ ආත්මයේ පෙර ආත්මයේදීත් පතා සමයි මේ ආත්මයේ හමුනේ අපි මේ ආත්මයේ හමුනේ හුස්මක් වින්වත් පට ඉන්න බෑ දැන් ඔබමයි මගේ